මොනවා හරි වුණොත් මං ඒ පැත්තේ හොඳේ. ඒ පැත්තෙන් වැටෙන්නේ ඔව්. ඒ හුත්ත මං ඉවරයි. අඩෝ උස මදිනේ බං පයින්ද. ඔව්. අපිට මෙහෙම යන්න බෑ, මෙයාට MTC එක දෙන්න. ඇක්ටිව් 1080 චේස් එක ගත්තා. මල්ලි පැරෂූට් එක ආවේ මට හිඟිනවා දාලා හුත්ත පයින්. යා කවුරු කිව්වා පරපුරක් හුඟ දෙනෙක්ගේ ගිනි බුර බුරත් උරෙන් උර ගැටි හරි වැඳ පරපුරත් කුළු හරක් ගියපු පාරේ මේ දැන් මඩ කරත් තව කරත කත එදි උඹ රට බලත් මරගත උඹයි අපි නේ මගේ මව් ඇටේ කෙනෙක්ගේ නෝ නෝ මස් වහයි කළු පස් වලේ වවපු උන්ට ගන්න බැහැ හොඳ ගස් පලේ වෙන ඉන්න තව කෙබ අඬා ඉතින් හොඳ එවුන් පන රටෙන් ගන්න එවුන් දන්න තරමින් මොන කිලට හුණු වලට කුලේ තාදී ඉවරයි. හොයාගන්න බැරි ජනයා මං උඩ ගහපන්, උඩ ගහපන්, උඩ ගහපන්. කළු කැලෑවේ උඩ ගහපන්, උඩ ගහපන්. මත ඉන්න ඕන කිව්වා බොදු දන ගොඩ විකුණු කඳ බටලඳ කරගඳ තන තඳ අඩි තිය විකුණදි පර ඔය කාටද ඉන්න රැප ගිනි බද ඒ ඔබට ගහපු එක තමයි මම ගැහුවේ. අර ඉන්නේ මං ඉතින් කාරේ හරි. අතේ කැපෙයි උඹ බබක් ගහන්න ආසයි අපිටත් උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ. බලුද? පරේ අද කළු කොඩි ලෙල දෙන්නේ රජ මැදුරේ මගේ ලපටි පරේ මගේ බැතට වරේ යා ආ ආ අඳ කාලා බොදු කියන් මේ ගැප්පක් අල්ලන්න තියෙන්නේ වැඩි හිතන්න එපා අපිට වැඩි හිතන්න කියන්න තියෙන්නේ එච්චරයි. හතරක් තියෙන්නේ පරිස්සම් එහා. මං ජෝක් එකක් කරේ මං එන්න නෙමෙයි ගියේ ජෝක් එක. යනවා නෑ ඉතින් යම උඹට යන්න ඕන නෑ. වත්තම තියෙන වත්තම තියෙන. පැතිර රුදු බලයක් වත්තම තියෙන කෙළවෙන වත්තම තියෙන්නේ. සනත් කාගද පුක හොර හොර ඉන්දා අපි ගහපන්, අමරදාන ගහපන්, කාන්ති. අමරදාන ගහපන්. පන පොහොට්ටු කටු මලක මූ ඉම්බා කටු කඩු වර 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 වර. වටපතකින් වඳින පුද මලක් පරගය කටකින් ගිරෙන් ගිර ගහුව, සෙනපර ගහුව, සෙනපර ගහුව, සෙනපර ගහුව. සෙනපර ගහුව, පුෂ් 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 පුෂ්. පුෂ් කරා, පුෂ් කරා, පුෂ් කරා. හුත්තෝහම දීර දීර පුෂ් කරපන්. යදි සුඛ පීර පීර පට්ටි ගොඩ යමා, දැන් ගන්න බං, දැන් පුෂ් එක, දැන් පුෂ් එක. වීර වීර රට්ටු එම් කරන්නේ උඹ දත් ටිකට පා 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 පකේ පන්ති උඹ රෙද්දේ කු කා කා බලු කුකෙක් නෑ ගන්න මේ රළු පදේ පාගන්න උඹ යම, යම, යම. කඩේ මහා මණ්ඩි උඹට තියන්න ඕන රාතා දිව්ව, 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 දිව්ව. අඩ උඹලගේ බඩ වැඩි ආණ්ඩුවේ ජොබ් ගත්තු උඹේ බඩ වැඩි අඳුරෙනකොට එළියට තව එක්කෙනා, තව එක්කෙනා. බර වැඩි මගේ ලේ රතු උඹේ ලේ රතු ඒක මුන්ට දැන් ඝන වැඩි. A few moments later. මොනවා හරි වුණොත් මං ඒ පැත්තේ හොඳේ. ඒ පැත්තෙන් වැටෙන්නේ ඔව්. ඒ හුත්ත මං ඉවරයි. අඩෝ උස මදිනේ බං පයින්ද. ප්ලේන් එක. Surprise, surprise, motherfucker!